හරි ගයිස්, ඔන්න ඔයාලට පේනවා ඇති මම ගෙනල්ලා තියෙන Minecraft PC version එක ටිකක් කල් ගැහුවා. අද මම පෙන්නන්නේ මේ මං ගහන Java edition එක පෙන්නන්න යන්නේ ඔයාලට. මගේ ගම තමයි පෙන්නන්න යන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු මගේ ගම මොන වගේද මං හදලා තියෙන්නේ. ඒ වගේ දේ ගිහිල්ලා බලමු. පළවෙනි සැරේට මම මෙහෙම වීඩියෝ එකක් ගේන්නේ. හෙල්ලුණොත් කැමරාව ගණන් ගන්න එපා. වර්ල්ඩ් එකට යමු. ඉතින් මගේ වර්ල්ඩ් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ළඟදිම එන්න තියෙන අවුරුදු වීඩියෝ එක මේක හැදෙන ගමන් තියෙන්නේ. ඒකත් බලන්න රෙඩි වෙලා ඉන්න ඔයාලා. ලෝඩ් වෙනවා. එළිය හොඳටම වහිනවා දැන් අද අපිට. මයින්ක්‍රාෆ්ට් එක වහිනවා. අපිට නෙමෙයි. පොඩි ලැග් එකකුත් දැනෙනවා. මොනවද යන්නේ ගමයි ඉස්සෙල්ලාම මං ගෙදර ඉඳන් පටන් ගන්නම්. පොඩි ලැග් එකක් තියෙනවා ගණන් ගන්න එපා. හරි. මේ තියෙන්නේ මගේ ගෙදර. හිතන්නේ මං මේ රෙකෝඩ් කරන ගමන් ලැග් එකක් එන්නේ. මේ තියෙන්නේ අපේ ගෙදර. එහා ගෙන් කවුරුත් තියෙන ලස්සන ගමක තමයි මම ඉපදුනේ. වාසනාවන්ත. මාර වාසනාවන්ත. හරි මෙන්න මෙහෙම. හරි. මෙන්න එන්ට්‍රන්ස් එක එහෙම තියෙනවා. ඊට පස්සේ මෙතන යනකොට මම තියෙනවා මෙතන මේ පර්මනන්ට් ස්විච් එක තියෙනවා. අපේ අයන් මෙල්ට් කරන එක, කෑම උයන එක, එහෙම ටික තියෙනවා. මේ හිල් ටික දැම්මේ එතන ටෝච් ටිකක් ගහන්න ඕන මට අමතක වුණා ගහන්න. මේ තියෙන්නේ මගේ ක්‍රාෆ්ටිං ස්පොට් එක. කිව්වොත් ගයිස් මේ PC version එක මාරම ලේසි, ෆෝන් එකකින් ගහනවට වඩා මාරම ලේසි. මෙතන තියෙනවා මගේ අයන් ටික. මෙතන තියෙනවා මගේ කෑම ටික. මෙන්න මෙතන තමයි තියෙන්නේ ගයිස් මගේ ඉම්පෝටන්ට් බඩු ටික. ඔයාලට පේනවා ඇති ඩයමන්ඩ් 19 තියෙනවා මං ළඟ. ඒ වගේම එන්චාන්ටඩ් සිල්ක් ටච් එකක් තියෙනවා. ඒ වගේම මේ වගේ ඊට පස්සේ අර කරන ඒවා ටික තමයි මේ තියෙන්නේ ඒවා ටික. මෙතන චුට්ටක් ඩෙකොරේට් කරා. ඒ මම වැඩි ලස්සනක් නෑ, යටත් නෑ. ඒ හින්දා මං එහෙම හැදුවා. මෙතන ක්‍රාෆ්ටිං ටේබල් එකක් දාලා තියෙනවා. ඒ මම උඩ තට්ටුවට යනකොට මෙතන මගේ ෆාම් එක තියෙනවා. පස්සේ පෙන්නන්නම් ඒක. මෙතන මගේ ඇඳ තියෙනවා ක්‍රාෆ්ටිං ටේබල් එක. මෙතනින් ගියොත් එහෙම වහලට යන්න තියෙන කෙලින්ම අර තියෙන මගේ පින්කාලුව වහලට යන්න තියෙන්නේ. ඊට පස්සේ මේ ඉන්නේ මම දැන් හදමින් පවතින එන්චාන්ටඩ් රූම් එක. නැති ඒ කැරන්ට් විතරක් දාලා තියෙන්නේ. බ්ලොක් තුනයි දාලා තියෙන්නේ තාම. මෙන්න මෙතන ඊට කලින් මේ සබ්ස්ක්‍රයිබ් කරලා ඉන්න මගේ YouTube channel එකට. තව චුට්ටයි තියෙන්නේ. මම 1K ගහලා තියෙන්නේ. Thank you හැමෝටම සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙතන මම අද guys nether portal එක හදන්න යන්නේ මම. උනාට මට පොඩි දෙයක් වුණා. ඒ කියන්න හොයාගන්න නෑ තාම. ලාවා පූල් එකක් හොයාගෙන යන්න වෙනවා මට. මොකද මෙතන මම ලස්සනට හැදුවා තම බලන්න. හරි ඉතින් ඔච්චර තමයි ගෙදර තියෙන්නේ. මේ බලන්න. ඔතන තමයි මගේ ගෙදර බඩු තියෙන්නේ. ඉතින් බලන්න මම හදන ගමන් තියෙන්නේ වැඩි දෙයක් නෙමෙයි. රැත් වීගෙන ඉන්නේ. අපි මුලින්ම අර පැත්තෙන් පටන් ගමු. චුට්ටක් ඉන්න guys. කෑම ගමු එතකොට. දැන් මෙතනින් පටන් ගත්තාම මට තියෙනවා මගේ ෆාම් එක තියෙනවා. අන්න අතෙන්ට දාන්න ඉන්නේ මම පික්ස්ලා මේ මට තාම බැරි වුණා. මොකද මං කාලෙකින් මේ ගේම් එක ගැහුවේ නෑ. ටිකයි ගැහුවේ. ඉතින් අතනට මම දාන්න ඉන්නේ ඔය ටික මෙතන ටික ඉන්නවා. ඊට පස්සේ මෙතන තමයි මම වුඩ් පැල කරලා වුඩ් වගා ගන්නේ. මම මේ ගස් ටික නම් ලොකු වැඩිලාට මං දන්නේ නෑ. මාරටම ඉතිලා. ඊට පස්සේ මම දිනුනාම දාන්න ගස් ටිකක් දාලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන ක්‍රාෆ්ටිං කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ ගත්තාම මෙතන තියෙනවා මගේ only wheat farm එක. ඒ කියන්නේ wheat විතරයි මේකේ තියෙන්නේ. වෙන මොකුත් නෑ. මේකෙන්ද Are you serious right now, bro? නෑ ඊට පස්සේ මෙන්න මෙතන මේක තමයි ගයිස් මම මේ ළඟදි හැදුවේ. ඕයි. නෝ. මම එළියට ආවේ. ඔව් හොඳ. ඔය යන්න අපි මෙන්න මෙතන මං හැදුවා ගයිස් විලේජ් ට්‍රේඩින් හෝල් එක. ෆාම් කෙනෙක් ඉන්නවා, කෙනෙක් ඉන්නවා. ආ හරි හරි, දැන් මට තේරෙනවා කොහොමද මෙයා එළියට ආවේ කියලා. මොකද ගයිස් අර විලේජර්ස්ලා ටික රන් අවුට් වුණා මගේ විලේජ් එකේ. මම විලේජර්ස්ලා ටික, ඒ කියන්නේ විලේජර් කෙනෙක්ව බ්‍රීඩ් කරලා ඉවරලා මම දැන් මෙතෙන්ට ගන්නේ මෙන්න මෙතන උඩ වලක් කපලා මේක දාපුවම එයා එතන ට්‍රැප් වෙනවා. එතන තමයි මම මෙයාලා ගත්තේ. ඊට පස්සේ මම විලේජර්ස්ලා බ්‍රීඩ් වුණාට පස්සේ එයාලට ට්‍රී එකේ සිට ඉන්න දීලා ඉන්නකොට පහුවදා බලද්දි මට පේන්නේ මේ එයා ඇවිල්ලා ජොබ් එක අරගෙන. මං සාමාන්‍යයෙන් දාන්නේ මෙතනින්. මේ හිලෙන් තමයි දාන්නේ. එතන ඒකෙන් තමයි දාන්නේ. ආයෙ පල්ලෙහාන් ගිහලා ජොබ් එක අරගෙන මොනවට වැඩ තමයි කරන්නේ. අවුලක් නෑ, අපි එයා පස්සේ දාමු වලද. මෙන්න මෙතන ඉන්න අපේ තකරම් මල්ලි කෙනෙක් ඉන්නවා. හායි මල්ලි. දාන්න අපි ළඟ එයාට ෆයිට් එකක් කරමු. මෙතන මේ ගමෙන් හම්බෙච්ච ගෙවල් ටික තියෙනවා. ඒ වගේම විලේජ් එක ෆාම් එක තියෙනවා. පව් අතර නෙවෙයි ෆාම් එක. ඊට පස්සේ මෙතන තියෙනවා මං හදපු ඩෙකොරේෂන් එක. ඒ ඩෙකොරේෂන්. අපි ඊට කලින් මං අර මේ ගම පෙන්නන්න කලින් මේ රෑ ගත කරමු. ලැග් තියෙනවා ඉන්නේ නෑ. හරි එහෙනම් අපි රෑ ගත කරමු. PC version එක ඇත්තටම කිව්වොත් හොඳයි, මං ෆෝන් එකෙන් ගහලා දෙනවා. PC version එක තමයි ඇත්තටම කිව්වොත් සුපිරිම දේ. මේක ගන්න උඹ තියන්නම් කංකරච්ච වෙලා තියෙනවා පස්සේ. හරි අපි දැන් මේ පැත්තෙන් පටන් ගමු. මෙතන තියෙනවා මගේ බීට්රූට්, ඊට පස්සේ කැරට්, චුට්ටක් වීට් තියෙනවා මෙතන. ඒ සෙට් එක තියෙනවා. මේ ඉන්නේ මගේ පූස් යාළුවා. ඔයාලා මට නමක් කමෙන්ට් කරන්න. ඊට පස්සේ මේ ඉන්නේ මගේ බබා යාළුවා. එයාලත් නමක් කමෙන්ට් කරන්න. මම මෙතන වැඩි වැඩ කරන්න ගිහලා මෙතන ඔබ්සිඩියන් එකක් හැදුනා. මම ඒක ලස්සනට දෙන්න තිබ්බා. මෙතන තියෙනවා ලාවා මෙතන තියෙනවා මගේ අන්ලිමිටඩ් කොබල්ස්ටෝන් ෆාම් එක. මෙතන තියෙනවා මගේ ෂුගර් ෆාම් එක. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මගේ අන්ලිමිටඩ් වෝටර් සෝස් එක. ඊට පස්සේ අපි දැන් මේ පැත්තෙන් ගත්තාම වැඩි දෙයක් නෑ. මම මෙතන මල් චුට්ටක් දේවල් ලස්සනට. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ ගෙදර මෙතන. මම මේ ෂේඩ් එකක් දාලා ගැහුවා කාලයක්. ඒ කාලේ ගහද්දි මාරම ලැග් වුණා මේක. ඒ කියන්නේ හොඳටම ලැග්. මං හිතන්නේ මේ රෙකෝඩ් කරද්දි ඒක හොඳට තියෙයි කියලා ෂේඩ් එකක් දුද්දි. ඒ ලස්සනයි ඒ වුණාට ඒක. මේ තියෙන්නේ මගේ තව ෆාම් එක. මෙන්න මෙතන තමයි guys මම පළවෙනියටම මයින් කරේ. ඒ කියන්නේ මෙතන ආපු දවස්වලම මයින් කළේ මේක තමයි. මේ වැඩි දෙයක් නෑ වල විතරයි. මම ස්ටෝන් පිකැක්ස් අනම්මනම් එහෙම හදාගන්නකම් මයින් කරේ ඒක. ඊට පස්සේ මේ ගෙවල් හම්බෙන ඒවා මේ විලේජ් එකට. ඒ වගේම මෙතන තියෙනවා මේ ඒකත් විලේජ් එකට හම්බෙච්ච එක. මේවා විලේජ් එකට හම්බ වෙනවා ඔයාලා දන්නවනේ. මම දන්නේ නෑ මේ මොකද්ද කියලා මෙයාලම හිර කරලා මෙතන. කන්නවත් දෙන්නේ නෑ මේ විලේජ් එකට වැඩි නහයෝ. ඒ මෙතන මෙන්න මේකේ ඇතුලේ තිබිලා තමයි guys මට හම්බුනේ අර මම අර ඔබ්සිඩියන් හතරක් දාලා මගේ පෝටල් එකට දැනට ඒ ඔබ්සිඩියන් ටික හම්බුනේ ඔන්න ඕකේ තිබිලා. මෙන්න මෙතන තියෙන ජොබ් ටිකක් මේක ඇතුලේ ලං තියෙනවා. අන්න අතන ටිකක් තියෙනවා. ඔය වැඩි පෙන්වන්න දෙයක් නෑ ඒකේ. ඊට පස්සේ අපිට දුවලා යන්න. ඊට පස්සේ මෙන්න මෙව්වත් ඉතින් මේකට හම්බෙච්ච ඒවා. ඊට පස්සේ තමයි මෙන්න මෙතන තියෙනවා මේ පාර මම ලස්සනට හැදුවේ. අතන බෝට් එකක් දාලා. මොකද්ද ඒකට කියන්නේ මම දන්නේ නෑ. තොට පුළුවන් හැදුවේ මම තමයි ඒක හැදුවේ. ඉතින් මේ ගෙවල් පෙන්වන්න දෙයක් නෑ ඒ ගෙවල්නේ. ඊට පස්සේ මේ තියෙන්නේ මම හදපු විලේජ් බ්‍රීඩින්. මල වල. ආ යවුලන්නේ. මෙතන මොකද ගහලා තියෙන්නේ? ගලක් දාලා පස්සේ මේක තමයි මම බ්‍රීඩ් කරන්නේ විලේජර්ස් ලව. ඊට පස්සේ මෙතන දාන්නම් මේක නැත්තම් ඒ බ්‍රීඩ් වුණාට පස්සේ දුවනවා. ඊට පස්සේ මේ තමයි විලේජ් ස්ලීපින් හෝල් එක. ඉතින් මට හිතෙන දේවල් දාන්න මෙයාලට නිදාගන්න හෝල් එකක් හැදුවා. ලැජ්ජයක් තියෙනවා. ලොකු හෝල් එකක් හැදුවා. මං හිතන් ඉන්නේ මුළු ගමම පිරෙන්න විලේජස් ලා දාන්න. ඔයාලා පේනවා තියෙ විලේජ් හෝල් එක. ට්‍රේඩින් හෝල් එක නෙමෙයි. මොකද බ්‍රීඩින් හෝල් එක. ආ නෑ. බ්‍රීඩින් හෝල් එකක් නෙමෙයි. ස්ලීපින් හෝල් එක. ඉතින් මං ඒක තමයි හැදුවේ. මේ. ඔයාලා දාගන්න හැබැයි එක තමයි. ඉතින් මතක ඇතුව ලයික් කරන්න වීඩියෝ එකට. තමයි ගමේ තියෙන්නේ. අන්න මට තාම සැඩල් එකක් හම්බුන්නේ නෑ. මට මම මේ අශ්වයාව බැඳලා තියෙන්නේ. මේ මම බැඳලා තියෙන්නේ. මට තාම මොකද්ද සැඩල් එකක් නම් හම්බුනේ නෑ. ඊට පස්සේ මේ තියෙන්නේ මගේ දැවැන්ත මයිනින්. හාමු ඒක යටට ගිහලා පෙන්නන්නත් හිතෙනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඒක මේ බලමු. දැන් අපි ඉස්සෙල්ලම් කරමු මේ ලයිට් එක අරන් ඉන්නේ. මේ කලින් කරමු අතට. සොරි ගයිස්, මට මෙතනින් එහාට මේ වීඩියෝ එක අවසන් කරන්න නම් මොකද මගේ මයික් එකේ මොකක් හරි ප්‍රශ්නයක් වෙලා මෙතනින් එහාට මම රෙකෝඩ් කරපු එකක්වත් රෙකෝඩ් වෙලා නෑ. ඒ කියන්නේ මොකක් හරි අවුලක් වෙලා මං ඊළඟ දවසේ මෙහෙම මුකුත් වෙන්නේ නැති වෙන්න හරියට මම වීඩියෝ එක අරන් එන්නම්. ඉතින් අදට මම ගිහින් එන්නම්. තවත් ලස්සන දවසකින් හම්බෙමු. Goodbye..